මෙහි සඳහන් කර ඇති සෑම දෙමළ වාක්‍යයක්ම කතා කරන භාෂාවට පමණක් අදාළ වේ. මෙම දෙමළ වාක්‍ය ලිවීම සඳහා නිවැරදි නොවන බැවින් ලිඛිත භාෂාවට භාවිතා නොකරන්න. මෙම පාඩම් මාලාවෙන් අප බලාපොරොත්තු වන්නේ සිංහල භාෂාව කතා කරන හැමෝටම ලොකු අවශ්‍යතාවයක් වන දෙමළ භාෂාව පහසින් කතා කිරීමට ඉගැන්වීමයි. ඔයාගේ නම මොකද්ද? ඔංග පේරෙන්න. ඔයාගේ ඔංග නැත ඔංගඩ කියන්න පුනම්. නම මොකද්ද කියලා අහන්නේ පේරෙන්න. නමට කියන්නේ පේර් කියලා. මොකද්ද කියන්නේ එන්න. ඔයාගේ නම මොකද්ද? ඔංග පේරෙන්න. ඔයා කොහෙද ඉන්නේ? නීංග එංග ඉරකින්ග. ඔයා නීංග කොහෙද කියලා අහන්නේ එංග නැත එංගේ කියන්න පුනම්. ඉන්න කියන්නේ ඉරකින්ග. ඔයා කොහෙද ඉන්නේ? නීංග එංග ඉරකින්ග. ඔයා සිංහලද? නීංග සිංහලමා. ඔයා සිංහලද කියලා අහන්නේ නීංග සිංහලමා. ඒ වගේම ඔයා දෙමළද කියලා අහන්නේ නීංග තමිළ. සිංහල කියද්දි සිංහලමා, දෙමළද කියලා අහන්නේ තමිළ. ඔයා දෙමළද? නීංග තමිළ. ඔයා කොහෙද වැඩ කරන්නේ? නීංග එංග වේලසිරිංග. ඔයා නීංග කොහෙද එංග වැඩ කරන්න කියලා අහන්නේ වේලසිරිංග. ඔයා කොහෙද වැඩ කරන්නේ? නීංග එංග වේලසිරිංග. ඉස්සර කොහෙද වැඩ කරේ? මුන්දි එංග වේල සෙන්ජිංග. ඉස්සර කියදි මුන්දි නැත්නම් මොද කියලා කියන්න පුළුවන්. කොහෙද වැඩ කරේ? එංග වේල සෙන්ජිංග. ඉස්සර කොහෙද වැඩ කරේ? මුන්දි එංග වේල සෙන්ජිංග. නැත්නම් මොද එංග වේල සෙන්ජිංග. ඔයාගේ ගම කොහෙද? ඔංගඩ ඌරෙංග. ඔයාගේ ඔංගඩ ගම අපි දෙමළ කියන්නේ ඌර් කියලා. කොහෙද කියන්නේ එංග. එංගේ. ඔයාගේ ගම කොහෙද? ඔංගඩ ඌරෙංග. ඔයාගේ වයස කීයද? ඔංගඩ වයස එත්තන. ඔයාගේ ඔංගඩ වයස කීයද කියලා අහන්නේ වයස එත්තන. වයසට කියන්නේ වයස කියලා. ඔයාගේ වයස කීයද? ඔංගඩ වයස එත්තන. තාත්තා කොහෙද වැඩ කරන්නේ? අප්පා එංග වේල සේරංග. තාත්තා කියම අප්පා කොහෙද කියලා අහන්නේ එංග වැඩ කරන්නේ කියලා අහන්නේ එංග වේල සේරංග. වැඩ කරන්නේ වේල සේරංග. තාත්තා කොහෙද වැඩ කරන්නේ? අප්පා එංග වේල සේරංග. සහෝදර කී දෙනෙක් ඉන්නාද? සහෝදරහල් එතන பேர் இருக்காங்க. සහෝදරයෝ කියන්නේ සහෝදරහල්. කී දෙනෙක් කියලා අහන්නේ එතන பேர். එතන பேர். ඉන්නාද இருக்காங்க නැත්නම් இருக்காங்க කියලා කියන්න පුළුවන්. සහෝදරයෝ කී දෙනෙක් ඉන්නාද? සහෝදරයන් එතන பேர் இருக்காங்க. ඔයාලා ඉස්සර කොහෙද හිටියේ? නීங்க මුந்தி எங்க இருந்தீங்க? ඔයාලා නීங்க ඉස්සර මුந்தி නැත්නම් මොද කියලා කියන්න පුළුවන්. කොහෙද හිටියේ කියලා අහන්නේ එங்க இருந்தீங்க? ඔයාලා ඉස්සර කොහෙද හිටියේ? නීங்க මුந்தி எங்க இருந்தீங்க? ඔයා කොහෙද ඉස්කෝලේ ගියේ? නීங்க எங்க ஸ்கூலுக்கு போனீங்க? ඔයා නීங்க කොහෙද කියන්නේ எங்க ஸ்கூலுக்கு ගියේ කියලා අහන්නේ ஸ்கூலுக்கு போனீங்க. මෙතන ஸ்கூலுக்கு කියන්නේ අපි ඉංග්‍රීසි වලට කරන් ஸ்கூல் කියන එක තමයි ஸ்கூலுக்கு කියලා හදලා තියෙන ஸ்கூலே කියන්නේ. දැන් පාඩසාලේ කියලා කියන්නේ ඒක දෙවෙනි වචනයක් පාඩසාලේ. ඔයා කොහෙද ஸ்கூலுக்கு ගියේ? නීங்க எங்க ஸ்கூலுக்கு போனீங்க? ඔයා විවාහ වෙලාද? නීங்க கல்யாணம் கட்டியா? ඔයා නීங்க විවාහ වෙලාද කියලා අහන கல்யாணம் கட்டியா? ඔයා විවාහ වෙලාද? නීங்க கல்யாணம் கட்டியா? ළමයි කී දෙනෙක් ඉන්නවද? එතන පොල්ලෙහෙල් இருக்காங்க. ළමයි කී දෙනෙක් කියලා අහන්නේ එතන පොල්ලෙහෙල් ඉන්නද කියලා අහන්නේ இருக்காங்க. ළමයි කී දෙනෙක් ඉන්නවද? එතන පොල්ලෙහෙල් ඉරකාංග. ළමයි කොයි ස්කෝලෙටද යන්නේ? පොල්ලෙහ එන්ද ස්කෝලෙක පෝරාංග. ළමයි කියලා කියන්නේ පොල්ලෙහ කොයි ස්කෝලෙටද එන්ද ස්කෝලෙක කොයි ස්කෝලෙටද ගැන එන්ද ස්කෝලෙක
යන්නේ කියන්නේ පෝරංග ළමයි කොයි ඉස්කෝලේටද යන්නේ පුල්ලෙහ එන්ද ස්කූලෙක පෝරංග ඔයා කොයි ඉස්කෝලේද උගන්වන්නේ නීංග එන්ද ස්කූල්ල පඩිච්චි කොඩකරීග ඔයා නීංග කොයි ස්කූලේද කියලාන එන්ද ස්කූල්ල උගන්වන්නේ පඩිච්චි කොඩකරීග උගන්වන්නේ කියදි පඩිච්චි කොඩකරීග ඔයා කොයි ස්කූලේද උගන්වන්නේ නීංග එන්ද ස්කූල්ල පඩිච්චි කොඩකරීග අයියා මොනවද කරන්නේ අන්නා එන්න සේරංග අයියා කියලා කියන්නේ අන්නා මොනවද කරන්නේ කියලා අහන්නේ එන්න සේරංග අයියා මොනවද කරන්නේ අන්නා එන්න සේරංග අක්කා කොහෙද වැඩ කරන්නේ අක්කා එංග වේල සේරංග අක්කා කියන්නේ දෙමළන තක්කමයි කොයිද කියලා අහන්නේ එංග වැඩ කරන්නේ කියලා අහන්නේ වේල සේරංග අක්කා කොහෙද වැඩ කරන්නේ අක්කා එංග වේල සේරංග දැන් කොහෙද වැඩ කරන්නේ ඉප්ප එංග වේල සේරංග දැන් ඉප්ප කොහෙද කියලා අහන්නේ එංග වැඩ කරන්නේ කියන්නේ වේල සේරංග දැන් කොහෙද වැඩ කරන්නේ ඉප්ප එංග වේල සේරංග මෙතනදී දැන් කොහෙද වැඩ කරන්නේ කියලා අහන්නේ මම මෙතනින් දීලා තියෙන්නේ ඔයා කියන එක වෙන කෙනෙක් නම් අයියා නැත අක්කා දැන් කොහෙද වැඩ කරන්නේ කියලා අහනවා නම් අපි ඉප්පෙංග වේල සේරංග වෙන තමගෙන හදිත්‍රා ඉප්පෙංග වේල සේරංග කියලා කියන්නේ ඔයාලගේ ගේ කොහෙද තියෙන්නේ උංගඩ වේඩ එංග இருக்குද ඔයාලගේ කියන්නේ උංගඩ කියන්න බුණ නැත උංග කියලා කියන්න පුළුවන් ගේ වේඩ කොහෙද තියෙන්නේ කියලා අහන්නේ එංග இருக்கு නැත්නම් இருக்குද ඔයාලගේ ගේ කොහෙද තියෙන්නේ උංග වේඩ එංග இருக்குது